Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. Hi everyone, welcome back to my channel. අද ලෙසන් එකේ අපි බලන්නේ අපි ගොඩක් use කරන words දෙකක් වෙනුවට කියන්න පුළුවන් වෙනත් දේවල්. thumbnail එකෙන් ඕගලන් දැකලා ඇති මේ වචන දෙක තමයි thank you and you're welcome. ලෙසන් එක පටන් ගන්න කලින් පොඩි note එකක් දාන්න ඕනේ. Thank you and you're welcome කියන එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. Formal situations වල අනිවාර්යෙන්ම thank you නැත්නම් you're welcome කියන්න. මොකද මම මේ පෙන්නන අනිත් විදි පොඩ්ඩක් informal සහ ඒවා වල තියෙන්නේ හරියටම thank you නැත්නම් you're welcome වල තියෙන තේරුම නෙමෙයි. ඒවා situation එක අනුව තමයි use කරන්න පුළුවන්. මං ඉස්සරහට පැහැදිලි කරන්නම්. Informal situations වල ඒ කියන්නේ friends like එහෙම මේවා freely use කරන්න. හරි එහෙනම් let's get started. ඉස්සෙල්ලාම අපි බලමු thank you වෙනුවට කියන්න පුළුවන් වෙනත් දේවල් 10ක්. I really appreciate it. කවුරු හරි ඔයාට උදව්වක් කරාම ඒක අගය කරනවා කියන්න තමයි මේක use කරන්නේ. මේක කියන්න පුළුවන් වෙනත් විදිහක් තමයි thank you, I really appreciate it. ගොඩක් ස්තුතියි කියන්න ඕන අවස්ථාවල් වල thanks a bunch නැත්නම් thanks a million කියන්න පුළුවන්. මේවා thank you so much වෙනුවට use කරන්නත් පුළුවන්. හැබැයි මතක තියාගන්න friends and family එක වගේ විතරක් use කරන්න. අනිත් අවස්ථාවල් වලදී thank you so much කියලා කියන්න. I'm really grateful. මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා කියන එක තමයි I'm really grateful එකේ තේරුම. You made my day use කරන්නේ ගොඩක් සතුටු වුණාම. ඒ කියන්නේ ඔයා කරපු දෙයින් මගේ දවසම හරි ගියා. නැත්තම් මගේ දවසම හොඳ වුණා කියන එක තමයි මේකේ තේරුම. අපි කියමු යාළුවෙක් ඔයාටත් එක්කම කොෆි එකක් හරි කෑම එකක් ගෙනාවා කියලා. ඒ වගේ අවස්ථාවල් වලදී කියන්න පුළුවන් That's so kind of you. ඔයා කරපු දේ හරිම කරුණාවන්ත දෙයක්. මේක මං ඉස්සලා ලෙසන් එකකත් පැහැදිලි කරා. කවුරු හරි උදව්වක් කරාම මං ඔයාට ණයයි නැත්තම් මං ඔයාට උදව්වක් ණයයි කියන්න I owe you one නැත්තම් I owe you big time කියලා කියන්න පුළුවන්. I can't thank you enough කියන්නේ ඔයාට කොච්චර ස්තුති කරත් මදි කියන එක. It means the world to me කියන්නේ ඔයා කරපු දේ මට මුළු ලෝකය තරම් වටිනවා. දුෂ්කර තත්වයකින් නැත්තම් තීරණාත්මක මොහොතකින් කෙනෙක් ඔයාව බේරගත්තම නැත්තම් උදව් කරාම You're a lifesaver කියලා කියන්න පුළුවන්. හරි අන්තිමට What would I do without you? ඒ කියන්නේ කවුරු හරි ගොඩක් helpful වුණාම මම කොහොමද ඔයා නැතුව කිසිම දෙයක් කරන්නේ කියලා අහන්න ඕන වුණාම තමයි What would I do without you use කරන්න පුළුවන්. හරි දැන් අපි බලමු මෙහෙම කෙනෙක් ඔයාට thank කරාම ඔයාට you're welcome වෙනුවට කියන්න පුළුවන් වෙනත් දේවල් 10ක්. I'm always here to help කියන්නේ ඕන අවස්ථාවකදී මං උදව් කරන්න ඉන්නවා. No worries කියන්නේ අවුලක් නැහැ. My pleasure නැත්නම් the pleasure is all mine කියන්නේ කෙනෙක් උදව්වකින් ලැබූ සතුටට වඩා උදව්ව කිරීමෙන් ඔයා වැඩි සතුටක් ලැබූ බව පවසන්න. Anytime ඕන වෙලාවක මං උදව් කරන්න ලෑස්ති. Don't mention it කියන්නේ thank you කියන්න අවශ්‍ය නැහැ වගේ දෙයක්.
ඊළඟට happy to help කියන්නේ උදව් කිරීම සතුටක්. It's the least I can do කියන්නේ සාමාන්‍යයෙන් ඔයා තව වැඩිපුර මොනහරි උදව්වක් කළ යුතුයි කියලා හැඟෙන විට. එක්සාම්පල් එකක් හැටියට හිතන්න ඔයාට යාළුවෙක්ගේ ගෙදර රෙන්ට් ගෙවන්න නැතුව ඉන්න දුන්නා කියලා. එතකොට ඔයා ගෙදර පොඩ්ඩක් අස් කරාම යාළුවා thank you කිව්වොත් ඔයාට කියන්න පුළුවන් it's the least I can do කියලා. රෙන්ට් උත් ගෙවන්නේ නැති එකේ අඩුම වශයෙන් මේක හරි කරා කියන වෙනුවට. ඕක මොකද්ද? සුළු දෙයක්නේ වගේ කියන්න ඕන අවස්ථාවල් වලදී it was nothing කියන්න පුළුවන්. Let me know if you need anything else. තව මොන හරි අවශ්‍ය නම් මට කියන්න. I'm so glad you like it. මේක ගොඩක්ම use කරන්න පුළුවන්. ඔයා කාට හරි gift එකක් දීලා ඒ කෙනා gift එකට ගොඩක් කැමති වෙලා thank you so much I love it වගේ කිව්වොත් ඔයාට කියන්න පුළුවන් I'm so glad you like it. ඔයා ඒකට කැමති වීම මට ලොකු සතුටක්. ආයේ thank you නැත්නම් you're welcome කියන්න ඕනේ වුණාම මේ විදිහට try කරලා බලන්න. එහෙනම් වෙනදා වගේම මේ lesson එක useful වුණා නම් like button එක click කරලා මේ වගේ තවත් lessons වලට එකතු වෙන්න ඕනේ නම් channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.